හෙනම අසමන් කොල්ල ගනින මගේ ඇඟ වටේ දවණු පුරගෙන පෙනේ සුරගෙන වගේ කොල්ල ගෑවුණු මදු විත මස් කුඩුගෙන ගියා උඹේ ලෝකෙට අනාගතේ පර වෙන කෝනෙට ගිර හඳ නැති වෙන ලෝකෙට පිළිවලින් දරගත ශෝකය උනට පිරිස දැන් උනට මිනි බඳන් සුදුව ගිනි අරන් කුඩුව මිරිකලන් සීලට නෙමෙන කාමෙට ඇයිද යටතට පෙන්නන සලි හොයන්න කෙම කුරපත්ත වැරද්දට බැඳපෙ මගිනි ගත්ත අරන් මති සත්තු වඩි පිටිපස්ස බලන්න එනවා ඔන්න මාරය එනවා ඔන්න මාරය එනවා ඔන්න මාරය එනවා ඔන්න මාරය එනවා